වැලසේදන මාගෝන් කලපිලි නිස්ටට චූරප් නල් එකට අද බලමු කොහොමද YouTube ගෙන තිවිච්ච YouTube බඩියස් කල් තින ඩිස්ලයික් කවුන්් එක ආපව ගන්න කියලා හරි හරි අපි ඉස්සල්ලා මන්න ඕන Google Chrome browser එකට මං Google Chrome browser ඕපන් කරගන්නවා Google Chrome browser ඕපන් කරගෙන ඉස්සල්ලාම විසාමන YouTube බේඩියොත් අපි YouTube එකට ගියාම මම channel එකට යනවා channel එක video play කරනවා දැන් video play කරනවා මෙන්න video එකේ like count එක තිබ්බා dislike count එක වලත් දැන් මේක දකින්න ඇති දැන් මම ඔයාලට කියන්න යන්නේ මේ dislike count එක මෙතෙන් අප ගන්න කොහොමද කියලා මේ dislike කියන dislike කියන මෙන්න අප මේ වගේ dislike count එක ගන්න කොහොමද කියලා දැන් ඔයාලා ඉස්සෙල්ලා මේක කරන්න ඕන ඔයාලගේ දැන් tab එකක් open කරගෙන මේකට යන්න ඕන web store එකට ඔයාලා මෙතන return YouTube dislike කියලා search කරන්න ඕන return YouTube dislike extension කියලා search කරන්න ඕන search කරලා සාමාන්‍ය උඩින්ම result එක එනවා Chrome web store එකේ මම මේකේ link එක description එකේ area එකේ දාලා තියන්නම් ඔයාලට පුළුවන් මේ විදිහට යන්න ඒකට ඊට පස්සේ මේ වගේ extension එකක් තියෙනවා ඒක මෙතන add to Chrome කියලා වල බලා ගන්න පුළුවන් add to Chrome කියන එක ඔබන්න ඊට පස්සේ මෙතන වෙන්න add extension කියලා ඒක ඔබන්න ඊළඟ වල ඕන මෙතන extension එක pin කරගන්න පුළුවන් pin කරගෙන දැන් මේ වීඩියෝ refresh කරලා බලමු දැන් අපිට අපේ වීඩියෝ එක ඊට පස්සේ බලා ගන්න පුළුවන් දැන් මෙන්න dislike count එක තියෙනවා මේක හරියම dislike count එක මම ඔයාලට ඕනනම් පෙන්වන්න YouTube studio එකේ තියෙනවා මෙන්න තියෙන වීඩියෝ එක මේක dislike like 62ක් නේ dislike 3යි තියෙන්නේ ඔයාලට බලා ගන්න ඕනේ හරියම dislike count එක තමයි පෙන්වන්නේ එතන හරි එහෙනම් ඔයාලා මේ වීඩියෝ හොඳයි කියලා හිතන අනිවාර්යයෙන්ම Unister YouTube channel subscribe කරන්න ඒ වගේම මේ වීඩියෝ එක නොදන්න ෂෙයා කරන්න එහෙනම් අපි ඊළඟ වීඩියෝ හම්බෙමු